නෙළුම් කුළුණේ කැරකෙන අවන්හල ජනපති අතින් අද ජනතා අයිතියට පත් වෙනවා කියලා තමයි කියන්නේ දැන් ඔන්න කැරකෙන ගමන්ම කෑම කන්න පුළුවන් මොකද දීප්ති මේකෙන් හිතන්නේ ඔව් මේක ඇත්තටම 80 20 අනුපාතයට සිට්‍රස් කියන සමාගමත් එක්ක එකතු වෙලා කරන්නේ දැන් මම කියන ඇත්තටම දැන් සමහරු ඉන්නවා කැරකෙන මෙන්න රටවල නම් තියෙනවා කැරකෙන අවන්හලේ මේ කෑම කන්න රැට ආසයි ඉතින් වැඩි ගාණක් ගෙවන්න වෙනවා මුදල් මේ මේක ලාභ ලබන ආයතනයක් බවට පත් කරන්න පුළුවන්. මොකද මිනිස්සු කැමති. මිනිස්සු සල්ලි තියන අය ඉන්නවනේ. සල්ලි තියන අය රුපියල් 7000ක් දීලා මේකේ කැම ගන්න එන්න ඕනේ. විදේශිකයෝ ඉන්නවා ලංකාවේ පරිසරය. අනිත් එක මේකේ දැන් අර එන්ටර්ටේන්මන්ට් කල්චර් එකක් වෙනම හදන්න යනවා. ඉතින් ඔක්කොම ගත්තම මේ වගේ තත්ත්වයක් එනවා. ඉතින් මෙහෙම තියෙනවා දැන්. දැන් මේකත් එක්ක අපි අමතක කරන්න අරගයි. දැන් මේවා එන්න එන්න මේ පුද්ගලිකකරණය. හරි මේ කැපිටල් එකට ලබා දෙනකොට ඉරිසියාවක් එන කට්ටියකුත් ඉන්නවා. අපි අපි ඒකත් හිතන්න ඕනේ. සමහරු ඉන්නවා තමන්ගේ මුළු දේශපාලන ජීවිතේම කැප කරලා තියෙන්නේ මේකේ අනිත් පැත්තට යන්න. ප්‍රාග්ධනයට බයයි. ආශාවට බයයි හැම වෙලාවෙම අතීතයත් එක්ක බැඳිලා මෙලන්කෝලියා කියලා කියන්නේ. ලංකාවේ වාමාංශිකයෝ කියන්නේ මෙලන්කෝලික්. ඒ කියන්නේ අතීතයෙන් කැඩිලා වෙන් වෙන්න කැමති නැහැ.